පසුගිය 14 වනදා රාත්‍රියේ අහුන්ගල්ල මෙතරමුල්ල ප්‍රදේශයේදී යතුරුපැදියකින් ගමන් කරමින් සිටි පුත්කිරෙකු වෙඩිතබා ඝාතනය කිරීමේ සත්‍ය සම්බන්ධයෙන් මෙවන විට පුත්කලින් 46 දෙනෙකුගෙන් ප්‍රකාශ සටහන් කරගෙන තිබෙනවා. ඒ අනුව කරන්දිනේ යුද්ධ හමුදා බුද්ධිබලකා කඳවුරේ සෙබළුන් 24 දෙනෙකුගෙන් ප්‍රකාශ සටහන් කරගත් බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිතිඥ නිහල් තල්දුව අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. කරන්දෙනිය යුදමදා බුද්ධිබලකායේ එම දිනේදී භාවිතය සඳහා ගෙනනු ගිනි අවි 36ක් පොලිසිය භාරයට ගත් අධිකරණ නියෝග අනුව එම අවි රජයේ රස පරීක්ෂකවරයා වෙත යැවීමට කටයුතු කරනු ලබනවා. මීට අදාළව එදින රාජකාරියේදී සිටි සොල්දාදුවන් 24 දෙනෙකුගේ පමණ ප්‍රකාශ සටහන් කිරීමට කටයුතු කරා. ඒ වගේම තවත් බාහිර පාර්ශ්වයන් 22කගේ ප්‍රකාශ සටහන් කිරීමක් කළා තියෙනවා. මේ වෙනකොට විමර්ශනයට අදාළව කෙසේවත් මෙතෙක් වෙඩික්කරු කවුද යන්න හඳුනා ගැනීමක් කරලා නැහැ. නමුත් වෙඩික්කරු අත්අඩංගුවට ගැනීම සඳහා මේ විනිතබන ලද ගිනි අවිය අත්අඩංගුවට ගැනීම සඳහා අවශ්‍ය විමර්ශන මේ වනිට ක්‍රියාත්මකයි. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.